සුපින්බර වෙසක් මංගල්‍ය ශ්‍රී බුද්ධ වර්ෂ 2564 අවසරයි අපේ නායක ශ්‍රාවණාංශ. ඇයි මේකට වෙසක් මංගල්‍ය කියන එකක්. එතකොට අනිත් එක අපේ සිංහලයාගේ සිරිතක් තියෙනවා. මේක තමයි අපේ අවුරුද්ද කියන එක. ඔව්. මේ නැතුව අනිත් එක හින්දු මේ බමුණන්ගේ එකක් තමයි අපි අවුරුද්ද හැටියට සලකන්නේ. වෙසක් මංගල්‍ය තමයි අපේ අවුරුද්ද කියන්නේ කියන එක. ඒ සම්බන්ධව අපේ නායක ශ්‍රාවණාංශ යම් කිසි කරුණක් තාම පින්වන්ත දවසක් පින්වන්ත සතියක් තේරවාද බෞද්ධයන්ගේ අති උතුම් ශ්‍රේෂ්ඨතම දවස වෙසක් පුර පසළොස්වක පොහොය දවස බුද්ධෝත්පත්තිය සිදු වුණු දවස. අද දවස මේ වෙසක් සතිය ඉතාම බෞද්ධයන්ට වැදගත් සතියක්. අපේ ඉතිහාසයේ සිට අපි කතා කරේ වෙසක් පොය කියලා නෙවෙයි. වෙසක් සතිය කියලා, වෙසක් උත්සවය කියලා. වෙසක් පොය කියන වචනේ අපි වහල කළා. ඒ තමයි උත්සවය කියන වචනේ. අපේ උත්සව තිබුණේ බෞද්ධ උත්සව. අසල උත්සවේ, නිකිණි උත්සවේ, නවම් උත්සවේ, දුරුතු උත්සවේ මේ ආදී වශයෙන් තමයි අපේ උත්සව තිබුණේ. හැබැයි අද ඒ බෞද්ධ උත්සවකම වැටිලා ගිහිල්ලා උත්සව. අද ඉතුරු වෙලා තියෙන වෙසක් උත්සවේ, පොසොන් උත්සවේ ටිකක්. ඒ වෙසක් උත්සවේ අපි කුඩා කාලේ මේ කොළඹ නගරයට එනකොට කොච්චර තරම් තිබුණාද? තරම් 30කට වැඩි තිබුණා. මා පවදා. අද තරම් කීයද මේ රටේ? අද නම් එකක් කරන්නේ. ගිය අවුරුද්දෙත් මේ වෙසක් උත්සවේ ආරක්ෂා කරගත යුතු මේ රටේ බෞද්ධයෝ සියලු දෙනා. මෙච්චරයි දැන් තියෙන උත්සවී. අද ඇසල නිකිණි නවම් මැදින් මේ උත්සව ඔක්කොම වැටිලා ගිහින්. අපි උත්සවය කියන වචනේ පාවිච්චි කරා උපසම්පදා උත්සවේ, ආදාන උත්සවේ, විවාහ මංගල උත්සවේ මේ ආදී වශයෙන් උත්සවය කියන වචනේ අපි ව්‍යවහාර කළේ පාවිච්චි කළේ අපි අතර සාමූහිකතාවය, උනන්දුව, උද්‍යෝගය ඇති කරගන්න. සාමූහිකත්වය ඇති කරගන්න. මිනිස්සු අතර පිබිදීමක් ඇති කරගන්න උත්සවය කියන වචනේ බෞද්ධයන් නිතර පාවිච්චි කළා. ඒ නිසා තමයි බෞද්ධ හැම අවස්ථාවකම උත්සවය කියන වචනය පාවිච්චි වෙන්නේ. දැන් වෙසක් උත්සවේ සිද්ධාර්ථ කුමාරෝත්පත්තිය, බුදු වීම, පිරිනිවන් පෑම යන කරුණු තුන මුල් කරගෙනයි අපි පවත්වන්නේ. ලෝකේ වෙනත් රටවල වෙසක් උත්සව වලට වඩා අපේ රටේ වෙසක් උත්සවය මුළු ලෝකෙම නෙත්සිත ඇදගත්ත උත්සවයක්. හැබැයි මේ වෙසක් උත්සවේ බිඳ දැමීම සඳහා සියුම් කුමන්ත්‍රණ මේ රට ඇතුළේ ක්‍රියාත්මක වුණා. ජාත්‍යන්තර වශයෙන් ක්‍රියාත්මක වුණා. ඒ නිසා තමයි මේ උත්සවය රැකගත යුතුයි කියලා මම ප්‍රකාශ කරා. දැන් තොරන් ටිකක් අඩු වුණා. දැන් නම් මේ කොරෝනා ප්‍රශ්නේ හින්දා මේ පාර වෙසක් උත්සවේ අපිට සමරන්න වෙන්නේ වෙනත් ආකාරයකට. ගිය පාරත් අපිට වෙසක් උත්සවේ නිසලිස සිදු කරන්න පුළුවන් වුණේ නැහැ. නමුත් අද අධිෂ්ඨාන කරගන්න මේ වෙසක් උත්සවය අපි ආරක්ෂා කරනවා. වෙසක් උත්සවය අනිත් බෞද්ධ උත්සව වැටිලා ගිය නිසා මේක රැකගත යුතුයි. වෙසක් උත්සවේ සාර්ථකව පවතින්නේ සැරසිලි නිසා. සැරසිලි නැති වෙලා ගියොත් මේ වෙසක් උත්සවයත් අටවක පෝයක්, අමාවක පෝයක් බවට වැටේ. අද අටවක දන්න බෞද්ධයෝ ඉන්නවා. අමාවක දවස දන්න බෞද්ධයෝ ඉන්නවා. ටික දිනක් ඉඳි නමුත් බෞද්ධ පිරිසක් දන්නේ නැහැ. ඒ නිසා අපිට තියෙන ජාතික උත්සවයේ හැටියට මේ වෙසක් උත්සවේ අපි ආරක්ෂා කරගන්න කරුණාකරලා වැඩි හිටියන් තමන්ගේ දරු පැටවුන්ට මේ උත්සවේ පිළිබඳව වටහා දීලා හැකියතා දුරට මේ දවස්වල විශේෂයෙන්ම දැන් ගෙදර සියලු දෙනා එකට එකතු වෙලා ඉන්න නිසා වෙසක් කූඩු තලන්න. ඒ පාර හිතයි නෑ බට කෝටු නෑ.
නූල් නැහැ. මේ ආදි වශයෙන් තර්ක කරන ඉන්න. තමන්ට අවශ්‍ය නම් හදන්න පුළුවන්. කොළ වෙනුවට අපිට කේල් කොළ වේදිච්ච පාවිච්චි කරන්න පුළුවන්. ගස්වල කොළ පාවිච්චි කරන්න පුළුවන් කුඩු හදන්න. ගහක අතු ගලවල ඒ අතු වලින් පුළුවන් කුඩු බැඳ ගන්න. අවශ්‍ය නම් කරන්න පුළුවන්. කළ යුතුයි. මොකක් හෝ ගෙදර සැරසිල්ලක් කළ යුතුයි. මහා මගට පේන්නේ. බලන්න ලෝකේ මිනිස්සු අපේ වෙසක් උත්සවය ගැන ලියලා තියෙන දේවල් දැක්කහම මගේ ඇහැට කඳුළු ඇවිල්ලා තියෙනවා. මොකද බෞද්ධයන්ගේ උත්සවය මේ වෙසක් උත්සවය කියලා. හැබැයි මේ කම්පාව මම දැක්ක එක්තරා පුවත්පතක මීට අවුරුදු 20කට විතර 30කට විතර ප්‍රථම මෙවර බෞද්ධයෝ ඉතාමත් උසස් සම්දමින් වෙසක් උත්සවය පැවැත්වුවා. ආමිස පූජාවට වඩා ප්‍රතිපත්ති පූජාවට මුල් තැනක් දීලා තිබීම සතුටු විය යුතුයි කියලා. හැබැයි මේ පත්තරේ අපේ පත්තරයක් නෙවෙයි. එතකොට අපේ ආමිෂය ගැන ප්‍රතිපත්ති ගැන ඒ ඇත්තන්ට තියෙන කැක්කුම මොකක්ද? මේව දිහා හොඳ ඇහැකින් බලන්න. අපේ රටත් අපේ දහමත් අපේ සංස්කෘතියත් දැඩි ආක්‍රමණයකට ලක් කරලා තියෙනවා. තවම ඉවර නැහැ. දිනෙන් දින ආක්‍රමණය වැඩි කරලා තියෙනවා. ඒක නිසා මම ඉතාම ආදරෙන් කියන්නේ වෙසක් උත්සවේ කොහොම හරි ආරක්ෂා කරගමු. ඊළඟ වෙසක් උත්සවයේදී අපි හැකිතා දුරට පාරවල් සරසලා, ගෙදර සරසලා, බෞද්ධ කොටුවලින් සරසලා ආලෝක විදුලි ආලෝකය ඇති කරලා කටයුතු කරමු. මේ වෙසක් උත්සවයේ පිළිබඳ දැන් හෙට අනිද්දා වෙනකොට තවත් නිවේදන නිකුත් කරයි නායක කාරකාදීන් විවිධ නායක කාරකාදීන් අපේ රටේ ඉන්නවනේ. ඒ ආමිස පූජාවට වඩා ප්‍රතිපත්ති පූජාවට මුල් තැනක් දෙන්න කියලා නිවේදන 10ක් තිබුණා. 10ම තියෙන ප්‍රතිපත්ති වලට තැන දෙන්න කියලා. ඒකට වෙසක් පොය දවසට විතර ප්‍රතිපත්ති රකින්න කියලාද කියන්නේ? බෞද්ධයෝ හැමදේම ප්‍රතිපත්ති රැකිය යුතුයි. වෙසක් දවසට විතරක් නෙවෙයි. හැමදේම ප්‍රතිපත්ති රකින්න. ඒක බෞද්ධ විරෝධී මතයක්. වෙසක් දවසට ප්‍රතිපත්ති රකින්න කියන්නේ. අපේ නායක ඇතම් කාරකාදීන් වෙන මත ප්‍රකාශ කරනවා. ඒ වගේම ඇතම් අපට වෛරී කරන කොටස් කියනවා මේවා බොරු වැඩ කියලා. ඊට වඩා හොඳයි මෙහෙම කරානම් අරම කරානම් කියලා. මොකද මේ වෙසක් උත්සවයේ මේ සැරසිලිනික ආලෝකමත් වෙලා ලෝකෙම නෙතසිත අපිට ඇදගන්න එක තරහා ගන්න බැරි පිරිසක් ඉන්නවා. ඒක නිසා ඒගොල්ලෝගේ ආක්‍රමණය, ඒගොල්ලෝගේ අදහස් විසම අදහස් අපේ ඇතැම් අය අතරට ගිහිල්ලා තියෙන දැන් තරම් අඩු වුණා අපි. නමුත් මේ සැරසිල්ල නිසා වෙසක් උත්සවයේ නිසා වෙනු සිත කොපමණද කියලා අපි කල්පනා කරනවා. අපේ රටට අවුරුද්දකට වරක් කාර්මික ශිල්පීන්, චිත්‍ර ශිල්පීන්, නිවේදකයන්, ගායකයන්, පිටපත් රචකයන්, නාට්‍ය රංගන ශිල්පීන් කී දහහක් ජාතියට දායාද වෙනවා මේ වෙසක් උත්සවයේ නිසා. ඒ පැත්ත හිතන්නේ නැත්තේ. එතකොට ස්වාමීන් වහන්සේලා පොඩි හාමුදුරුවෝ අලුතෙන් බණ කියන්නේ ඉගෙන ගන්නවා. පොඩි හාමුදුරුවෝ වෙසක් උත්සවයේදී අර තරුණ පිරිස එක්ක එකතු වෙලා සැරසිලි කටයුතු වලට ඉතුරු වෙනවා පමණක් නෙවෙයි. බණ දහම් කියන්න උනන්දු වෙනවා, බණ දහම් ඉගෙන ගන්නවා. මේ උත්සවය සාර්ථක කරන්න කටයුතු කරනවා. ඒ සමගාමීව කියනවා පමණක් ඔය ඇතැම් දේශපාලන අදහස් තියන අය කියනවා මේ සැරසිලි මොකටද අපරාධික කියලා. මේ අපි එහෙම කියන අය ගිහිල්ලා ඇතැම් දේශපාලන ජාත්‍යන්තර නායකයන්ගේ පිළිරුව ඉස්සරහා මල් වැඩක් තියෙනවා. ඒකට ඒක හොඳ වැඩක්. ඒක සාර්ථකද? ඒක හරිද? ඒක හොඳද? සුදුසුද? ඒක අපරාධයක් නෙවෙයි එහෙම. අපරාධයක්. නමුත් එතන එයා හිතන්නේ නැහැ මේ මල් වලින් නේද මේ මල් කලම නේද අපි කියන්නේ මේ මල් පර වෙනවා. ජීවිතය අනිත්‍යයි කියන එක අපි කියන්නේ. සමහරවිට අපි කූඩුවක් හදලා ගෙදර ඔක්කොම එකතු වෙලා අපි රැය වෙනකම් බලන් ඉන්නවා කුඩා කාලේ වෙසක් කූඩුව දැල්වලා. ගෙදර ඔක්කොම එකතු වෙලා සමහරවිට වෙසක් කූඩුව දැල්වලා විනාඩි 10ක් යන ඉස්සෙල්ලා ගිනි ගන්නවා. ඉතින් අපිට අනිත්‍යයි. අනිත්‍ය විදිහ කරන්න හොඳ අවස්ථාවක්. සියල්ල දෙම නැසෙන සුළුයි. ඉතින් මේ අපේ සිරිත් විරිත් විශේෂයෙන්ම වෙසක් උත්සවයේ ආරම්භ වුණේ ලිඛිතව දකින්න නොතිබුණත්
මගේ විශ්වාසයේ හැටියට වෙසක් උත්සවයේ දේවානම්ද පීතිස්ස මහරජතුමා විසින් ආරම්භ කරා කියලා මගේ විශ්වාසය. ඊට පස්ව බිහි වුණු රජවරු විශේෂයෙන්ම දුටුගැමුණු මහරජතුමා වෙසක් උත්සවය ඉතාම උත්කර්ෂවත් අන්දමින් සිදු කළා කියලා. ඉස්සර ඇතැම් රජවරු වෙසක් උත්සවය සිදු කළා ඊට පස්සේ ඔටුන්නක් පැලඳගෙන තියෙනවා. දුටුගැමුණු මහරජතුමා ඔටුනු 27ක් පැලඳගෙන තියෙනවා. වසව රජතුමා ඔටුනු පැලඳගෙන තියෙනවා. එයා කරපු වෙසක් උත්සව ගාන. මේ ආදී රජවරු වෙසක් උත්සවය අති විශිෂ්ට අන්දමට සිදු කළා ඔටුන්නක් පැලඳගෙන තියෙනවා. ඒ නිසා මේ වෙසක් උත්සවයට දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. ඒකයි මේක ආරක්ෂා කරගත යුත්තේ. විශේෂයෙන්ම වෙසක් ගෝඨාභය රජතුමා වෝහාරක තිස්ස රජතුමා වෙසක් උත්සවයේ සිදු කරලා 30000ක් පමණ මහා සංඝයා වහන්සේලාට සිවුරු පූජා කළා. ඒ උත්සවය තමයි ලොකුටම කළා තියෙන වෙසක් දවස. ඒ නිසා මේ උත්සවයට දීර්ඝ ඉතිහාසයක් තිබෙනවා. බුදුරජාණන් වහන්සේගේ උත්පත්තිය සිදු වුණු අවස්ථාවේ ගස්වල මල් පිපිලා ගස්වල පිටි කැඩිලා වීණා නාදින වුණාලු දිව්‍යාංගනාවරු නෙට්වර්ක් අපි පොතපතේ කියවනෝනේ. එහෙමනම් අපි එදාට මේ උත්සවය ඉතාමත් උසස් අන්දමින් පවත්වලා කටයුතු කරන්න ඕනේ. විශේෂයෙන්ම මේ වෙසක් සතිය ඇතුළත ජනතා මිනිසුන් පමණක් නෙවෙයි සතුන් පවා निराहारව සිටිය යුතු නැහැ කියලා බෞද්ධයෝ අදහස් කරනවා. ඒ නිසා මේ කාලේට අපේ ගම්පලත් වල දන්සල් දෙන අතර තව දරුවෝ එකතු වෙලා බලු කපුටු ගාන දෙනවා. විවිධ පින්කම් දරුවෝ කරනවා. මට මතකයි අපේ ගම්වල කරත්තවල කෑම කොටවගෙන ළමයි තල්ලු කරගෙන යනවා බලු කපුටු හොයාගෙන. ඒක නිසා සත්තුත් निराहारව නොසිටිය යුතුයි කියලා මතයක් බෞද්ධයන්ගේ තිබුණා වෙසක් දවස්වල. ඒ නිසා හැමෝටම කන්න බොන්න දෙනවා. මම හිතන්නේ මේ ලෝකේ රටවල් දිහා බැලුවාම උතුම් සිතුවිලි උතුම් ක්‍රියාව අපි කවුරුත් එක්ක මේ උත්සවය ආරක්ෂා කරගන්න කටයුතු කරමු කියලා අදිෂ්ඨාන කරගමු. අද දවසේ ඊළඟ වෙසක් උත්සවය අපි ඉතාම සාර්ථකව පවත්වන්න අද දවසේ අදිෂ්ඨාන කරගමු. ඒ වගේම තමන්ගේ දරු පැටවුන් සමග එකතු වෙලා වෙසක් පූජාව ගෙදර හදන්න. හදනවා පමණක් නෙවෙයි දරුවන්ට කියලා දෙන්න මේ උත්සවයේ තියෙන වැදගත්කම වටිනකම. දැන් දරුවෝ චිත්‍ර අඳිනවා ඒක ගෙදර. දැන් වෙසක් කාඩ් එකක් ගෙදර හදනවා කාඩ්බෝඩ් කැල්ලක් අරගෙන. ඒකේ චිත්‍රයක් ඇඳලා දැන් මේ දවස්වල තැපැල් නිවාඩුයි කියන්නේ තැපැල් නිවාඩු වුණාට කමක් නැහැ. තැපැල් යලි පටන් ගත්තාම වෙසක් කාඩ් එක යවන්න. ඒකේ ප්‍රශ්නේ කවුරුත් දන්නව වෙසක් දවස්වල තැපැල් කටයුතු නැවතිලා කියලා. ඒ නිසා Taman චිත්‍රයක් ඇඳලා දැන් මට පොඩි ඉස්කෝලයක් තියෙනවා මගේ දරුවෝගේ. මාගාවේ ඉස්කෝලේ ඉන්නකො මේ පාරේ හිටපු වීදි දරුවෝ ඒගොල්ලෝ වෙසක් කාඩ් හදනවා. මුදල් නැති නිසා ඒගොල්ලෝ ගම් ගාලා පරිප්පු වැට දාලා ගුම් වැට දාලා ගස්වල කොළ ගලවලා ඒව එකතු කරලා ලස්සන වෙසක් කාඩ් මටත් එකක් දෙකක් පූජා කරනවා. ඉතින් මේ වෙසක් කාඩ් තමයි අපේ දායක කාරකාදීන්ටත් අපි තැපල් කරන්නේ. ඉතින් පරිසරෙත් ආරක්ෂා වෙනවා. නිර්මාණ ශක්තිය දරුවට ලැබෙනවා. මතක තියාගන්න වෙසක් කූඩුවක් හදන වෙලාවේ අපේ ගම්වල කොළඹ නගරෙත් එහෙමයි. දැන් රැට මොනවාරි ආහාරයක් ගත්තට පස්සේ ගෙදර කොහොම එකතු වෙලා ගෙපිලේ මේ වෙසක් කූඩුව බඳිනවා. ඒක කොච්චර වටිනකමක් තියෙනවද? ඒ කාලය තුල ඒ ගෙදර කිසිම කෙනෙක් පාපයකට යොමු වෙන්නේ නැහැ. ඒ මේව හිතන්නේ නැත්. පැය 4-5ක් වෙසක් කූඩුව හදනවා. විහිළු තහළු කෙරෙනවා. නමුත් පාපයකට යොමු වෙන්නේ නැහැ. ඒ නිසා මේ අපේ හැම සිරිත් පිළිතක්ම අපේ දහමේ අනුව මේ රට උතුම් රටක් කරන්න උතුම් ජනතාවක් බිහි කරන්න සිදු කරන උත්සවයක් හැටියටයි වෙසක් උත්සවය මට සඳහන් කරන්න පුළුවන්කම තියෙන්නේ. අපි මේ උත්සවය වැටෙන්නේ නැතුව ආරක්ෂා කරගන්න අද දවසේ අදිෂ්ඨාන කරගමු කියලා මා ඉල්ලා සිටින හැම පින්වතුන්ගෙන්
සුපින්බර වෙසක් මංගල්‍ය ශ්‍රී බුද්ධ වර්ෂ 2564 වැඩසටහන් වලට අනුගතව තමන්ගේ පිල් සමාදන් වීමත් ඒ වගේම අනිකුත් පුද පූජා විධි වලටත් සම්බන්ධ වෙලා පින් සිදු කරගෙන ඒ වගේම ධර්මය අවබෝධ කරගෙන දවස අර්ථවත් කරගන්නටත් ඒ වගේම විශේෂයෙන් තම තමන්ගේ ජීවිත අර්ථවත් කරගන්නටත් ඒ වගේම රටේ පවතින මේ වසංගත තත්ත්වය හැකිතා දුරට උතුම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නිරෝගීතාවය ආරක්ෂා කරගන්න ධර්ම මාර්ග කොතෙකුත් ඉගැන්වෙනවා. ඒවා පිළිපැදිමින් නිරෝගී ජීවිතයක් සඳහා අපි කටයුතු කිරීමට අදිෂ්ඨාන කරගනිමු. සුපින්බර වෙසක් මංගල්‍ය ශ්‍රී බුද්ධ වර්ෂ 2564 අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ උපත බුද්ධත්වයේ සහ පිරිනිවීම මුල් කරගෙන අපි සාම්ප්‍රදායිකව පවත්වාගෙන උතුම් තෙමගොල්ල සිහිපත් කිරීමේ උත්සවය වෙසක් පුරපසළොස්වක පොහොය දිනයට මෙම වසරේ කිරීමට බාධා පැමිණ තිබෙනවා කොරෝනා වසංගතය මුල් කරගෙන. මේ අවස්ථාවේදී බෞද්ධ පින්නතුන් පන්සල්වලට පූජනීය ස්ථානවලට ඒකරාශී වීමෙන් තොරව තම නිවෙස්වල රැඳී සිටීමෙන් ඒ සැරසිලි කටයුතු බෞද්ධ ධර්මානුකූලව ඒ සිදු කරන වතාවත් ආදී පූජා චාරිත්‍ර ඉෂ්ට කිරීම වගේම තමන්ගේ ඒ ප්‍රතිපත්ති ගරුකව කටයුතු කිරීම ආදී සිද්ධ කරන හැටියට විශේෂයෙන් මේ අවස්ථාවේදී අපි අපේ බෞද්ධ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. සුපින්බර වෙසක් මංගල්‍ය ශ්‍රී බුද්ධ වර්ෂ 2564 ශ්‍රද්ධාවන්ත පින්නතුනි, දැනට 85 කෝටියකට අධික බෞද්ධයන් ලෝකෙහි සිටිනවා. ඒ වගේම අද වාගේ දවසක බෞද්ධ පමණක් නෙවෙයි සකල ලෝකවාසී ජනතාවම බුදුරජාණන් වහන්සේගේ අසීමිත ගුණ සමුදායන් සිහිපත් කරමින් උන්වහන්සේට ගෞරව දක්වන මොහොතකයි අපි හැමදෙනාම දැන් මේ බලාපොරොත්තු වන්නේ විශේෂයෙන් වෙන වර්ෂවලදී නම් ලංකාවේ පමණක් නෙවෙයි මුළු ලෝකයේම එකම මහා මංගල්‍යයක් බවට පත්වෙච්ච ශ්‍රද්ධාවෙන් පරිපූර්ණව ආමිස පූජා ප්‍රතිපත්ති පූජාවන්ගෙන් පරිපූර්ණව එකම වෙසක් මහා උත්සවයක් බවට පත්වෙන දවසක්. නමුත් කොරෝනා නැමැති මේ මහා ව්‍යසනය නිසා ලාංකික ජනතාව පමණක් නොව මුළු ලෝක ජනතාවම අසීමිත බියකින් සැකයකින් කොයි වෙලාවේ කොයි මොහොතේ කොයි අවස්ථාවකදී මේ කොරෝනා නැමැති මහා ව්‍යසනයෙන් අපට විපත්තියක් ඇති වේදෝ යන මහා බයෙන් සැකෙන් ඉන්න මොහොතකටයි ඔබ අපි හැමදෙනාම දැන් මේ පත්තු සිටින්නේ. ඒ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළේ යෝ ගිලානානුපට්ඨේය සෝමං උපට්ඨේය කියලා. යමෙක් ගිලනුන්ට උපස්ථාන කරනවා නම් මට උපස්ථාන කළා හා සමානයි කියලා. එහෙමනම් බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාලා අවුරුදු 2364ක් සම්පූර්ණ වෙන මොහොතේදී අද මුළු ලෝක වැසියාම සිද්ධ කරන්නේ ගිලනුන්ට උපස්ථාන කිරීම. මේ වනතෙක් කිසිම වෛද්‍යවරයෙකුට හොයාගන්න බැරි වුණා මේට බෙහෙතක්. මා හිතනවා මේට තියෙන එකම බෙහෙත තමයි අදෘශ්‍යමාන බලවේගයක් තුලින්ම මේ කොරෝනා නැමැති මහා ව්‍යසනය නැති කිරීම. ඒ සඳහා කළ යුත්තේ ධම්මෝහවේ රක්ඛති ධම්මචාරී කියන බුද්ධ වචනේ සිහිපත් කරගෙන ධර්මානුකූලව කටයුතු කරමින් Tamanගේ යුතුයකම් ටික මැනවි ඉෂ්ට කරගෙන ඒ හැම සත්‍යා කිරීම ආදරය මෛත්‍රී කරුණාව කියන උදාාරතර ගුණ ධර්මයන් පෙරදරි කරගෙන එවන් අවස්ථාවකදී නොඑක් සිංහල ඉංග්‍රීසි ක්‍රම තිබෙනවා. එවැනි අසනීපවලදී ශාන්තිය ලබා ගන්නා ක්‍රම, ඒ වගේම පිරිත් ආදී නොඑක් ශාන්ති කර්ම එවන් දේවල් සිද්ධ කරමින් යම්කිසි බලවේගයකින් මේ අසනීප ඇති වෙලා තිබෙනවා නම් හැකි ඉක්මනින්ම දූරීභූත වෙලා සකල ලෝක ජනතාවටම අසීමිත ශාන්තියක් සැලසේවා කියන ප්‍රාර්ථනාවෙන් කටයුතු කිරීම මේ උතුම් වෙසක් පුරපසළොස්වක පොහෝ දිනේදී සම්මා සම්බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කරන උදාාරතර මංගල්‍යයක් මහා වෙසක් උත්සවය බව සිහිපත් කරන අතර තුනුරුවන්ගේ පිහිටින් දළදා හාමුදුරන්ගේ පිහිටින් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පිහිටින් සකල ජනතාවටම අසීමිත ශාන්තියක් පිණසම පවතිවා. සුපින්බර වෙසක් මංගල්‍ය ශ්‍රී බුද්ධ වර්ෂ 2564 ලෞතුරා අමාමෑණී බුදුපියාණන් වහන්සේ කෙනෙකුගේ පහළවීම මුළු මහත් ලෝකයටම
ශාන්තියක්. එබඳු උත්තමයන්ගේ පහළවීම නිසා මුළු මහත් ලෝකයේම සුවයට පත්වෙනවා කියන එකයි ධර්මයේ පැහැදිලි කරන්නේ. හැබැයි වෙසක් පුර 15ක් පොහොය මෙවර අනුස්මරණය කිරීමට අපිට ලැබෙන අවස්ථාව අතිශය ඛේදනීය තත්වයකට ලෝකේ පත් වී තිබෙන අවස්ථාවක්. ඒ වගේම ලෞතර බුදුරජාණන් වහන්සේගේ දහම අනුගමනය කරන ඔබට තමන්ගේ ජීවිතේ හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. තථාගතයන් වහන්සේගේ ශ්‍රාවකයන් හැටියට ඊ타ත්ම tempatව ප්‍රතිපත්ති පූජාවෙන් යුක්තව මේ කාලේ කටයුතු කරන්න. වෙනද වගේ අපිට දන්සැල් දෙන්න බෑ. තොරන් හදන්න බෑ. පිරිස් එකතු කරගෙන කරන විශාල කූඩු ප්‍රදර්ශනය කරන්න අපිට පුළුවන් කමක් නැහැ. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ තිට්ඨන්තේ නිබ්බුතේ චාපි සමේ චිත්තේ සමම් පලං. බුදුහාරෝ ජීවමානව වැඩ හිටියත් පිරිනොම් පාලා හිටියත් ජීවමාන බුදුහාමුදුරුවන්ටමයි මාගේ මේ ශ්‍රද්ධා ධ්‍යාසයෙන් සිදු කරන පූජාව කියලා කිසියම් කෙනෙක් උන්වහන්සේට নমස්කාර මාත්‍රයකින්වත් පූජාව සිද්ධ කළොත් බැතිසිතින් එයින් ලැබෙන ආනිසංසය මහත්ඵලයි මහානිසංසයි. ඒ නිසා හැම කෙනෙක් තුනුරුවන් විශේෂෙහි තමාගේ ගෞරවය උපදවාගෙන උදෑසනම නැගිටලා වෙසක් පුර 15ක් පොහේ දැන් මේ වෙසක් සතිය උදා වෙලා තියෙන්නේ. තමාගේ නිවසේ වත්පිළිවෙත් සිද්ධ කරලා නියමාකාරයෙන් ධර්මයට අහුම්කන් දීලා ධර්මයේ තුලින් ලබා ගන්න පිළිසරණ ලබා ගන්නට කල්පනා ඇති කරගන්න හැමදෙනාටම තුරුරුවන්ගේ සරණින් සිළු යහපත අභිවෘද්ධිය උදා වේවා කියලා ආශංසනය කරනවා. සුපින්බර වෙසක් මංගල්‍ය ශ්‍රී බුද්ධ වර්ෂ 2564 මෙවැනි වටිනා දහම් අවවාද ශ්‍රවණයට ශ්‍රද්ධා YouTube චැනලය සබස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.